මා මීළඟ ප්‍රශ්නේ ගෙන එන්නේ සිංගියුලර් ප්ලූරල් පාඩමෙන්. පහත සඳහන් වාක්‍ය දෙක හොඳින් අධ්‍යයනය කර නිවැරදි වාක්‍ය කුමක්ද යන සඳහන් කරන්න. අංක 1 වාක්‍යය වන්නේ The police are looking for the stolen car. Stolen car හොරකම් කරපු කාර් එක. The police අංක 2 The police is looking for the stolen car. මේ දෙකෙන් නිවැරදි වාක්‍යය කුමක්ද? පොලිස් දැම්මට පස්සේ ආ ද එන්නේ is ද එන්නේ? එතකොට පොලිස් කියනකොට මේක ඒක වචනයක්ද බහු වචනයක්ද? පුතේ පොලිස් කියනකොට මේක නිරන්තරයෙන් බහුවචන වාක්‍යයක්, බහුවචන වාක්‍යයක්, බහුවචන නාමපදයක්. ඒ නිසා නිවැරදි වාක්‍ය වන්නේ අංක 1 The police are looking for the stolen car. අංක 1 නිවැරදි.